සෙනසුරුගේ වලලු අතුරුදහන් වෙලාලු. සෙනසුරු ග්‍රහයා වටේ පිහිටලා තියෙනවනේ සුවිශේෂී වලලු පද්ධතියක්. ඕගොල්ලන්ට කියන්න දැන් ටික දවසකට කලින් තාරකා විද්‍යාඥයෝ කියනවා මේ සෙනසුරු ග්‍රහයා වටා තිබ්බ වලලු ටික පෘථුවියට පේන්නේ නැතුව ගිහිල්ලාලු. හැම වසර 13කටම 15කටම පාරක් මේ විදිහට සෙනසුරු ග්‍රහයාගේ වලලු පෘථුවි දෘෂ්ටි රේඛාවෙන් නොපෙනී යනවා කියලානේ කියන්නේ. වලලු තලය තරණය කියලා තමයිලු මේ දුර්ලභ සිදුවීම හඳුන්වන්නේ. මාර්තු 23 වෙනිදා ඉඳලා පේන්නේ නැතුව ගිය මේ වලලු ටික තවත් මාස 9ක කාලයක් විතර පේන්නේ නැති වෙයි කියලා තමයි දැනට වාර්තා වෙන්නේ. මේ සුවිශේෂී සංසිද්ධිය සිද්ධ වෙන්නේ සෙනසුරු ග්‍රහය අංශක 26.7ක ඇලවුණු අක්ෂයක් මත භ්‍රමණය වීමත් එක්ක ඒකේ වලලු පෘථුවියට නොපෙනී යාම නිසා කියලානේ තාරකා විද්‍යාඥයෝ කියන්නේ. අපි ලගේ මෝර්නිං ෂෝ එක. සතිය දවස්වල උදේම අහන්න..